ඔබත් මමත් ජීවිතය තුළ දකින දහසකුත් සිහින සහ බලාපොරොත්තු අතර අපි හැම කෙනෙක්ම සැබෑවක් බවට පත් කරගන්න බලාගෙන ඉන්න එකම සිහිනයක් තියෙනවා. ඒ තමයි ඔබ වෙනුවෙන්ම වෙන්වෙච්ච සුන්දර නිවසක්. ඔබ වෙන් කරගන්න ඕනම අවකාශයක් තුළ ඔබට පුළුවන් ඔබේ සිහින නිවස ගොඩනගා ගන්න. ඔබේ සිහින නිවස ගොඩනගා ගනිද්දී ඔබ ඔබේ නිවස වෙනුවෙන් ඔබේ සිහින වෙනුවෙන් ගන්න තීරණ හරිම තීරණද? සුන්දර නිවසක් පිළිබඳ සිහින දකින්න ඔබ වෙනුවෙන් අදත් හොඳම තැන කියලා දෙන්නයි මේ සූදානම. ඩ්‍රීම් විලා ආදරය පිරුණු තැනක්. කොළඹ නගරය තුළ ජනාකීර්ණ වෙච්ච භූමි පරිසරයක නිර්මාණය වෙච්ච අපූරු නිවසක් පිළිබඳවයි අද අපි කතා කරන්නේ. හරියටම කියනවා නම් යුනිට් හවුස් කියන සංකල්පයට නිර්මාණය වෙච්ච නිවසක් පිළිබඳවයි අද අපි කතා කරන්නේ. පර්චස් 11ක් වගේ පුංචි ඉඩ ප්‍රමාණයක නිර්මාණය වෙච්ච නිවසක්. ඒ වගේම තමයි එකම විදිහේ නිවාස 4ක් මේ භූමිය තුළ අපිට දකින්න පුළුවන්. ඔබට අලුත් අත්දැකීමක් වෙයි ඔබේ ජීවිතයට ඔබේ නිවාස සීලය වෙනුවෙන් බලාපොරොත්තු එකතු කර ගන්නවා නම් අපි ඔබට කියලා දෙන්න සූදානම් කොහොමද මේ අපූර්ව නිවස නිර්මාණය වුණේ කියලා. යුනිට් හවුස් කියන සංකල්පයට නිර්මාණය වෙච්ච තවත් එක් නිවසක් තුළයි අපි මේ වෙනකොට ඉන්නේ. මේ නිවසේ ගෘහ නිර්මාණ ශිල්පියා තමයි වරලත් වාස්තු විද්‍යාඥ රවීන්ද්‍ර පරණමාන. අපි ඔහුගෙන් අහලා දැනගමු මොකද්ද මේ අලුත් සංකල්පය කියලා. මේ නිවස පිහිටා තියෙන්නේ රාජගිරිය මාදින්නාගොඩ ප්‍රදේශයේ පර්චස් 11.5ක වපසිරයකින් යුක්ත ඉඩමක තමයි නිවස ගොඩනගලා තියෙන්නේ. විශේෂත්වය තමයි නිවාස ඒකක 4ක් මේ පර්චස් 11.5 අපි ඉදි කරලා තියෙනවා. මොඩර්න් ස්ටයිල් එකක්. ඒ කියන්නේ නූතන ආකෘතියකට තමයි නිවස ඉදි කරලා තියෙන්නේ. අපි හැමදාම දකින නිවාස සංකල්පයෙන් ටිකක් බැහැර වෙලා වෙනස් විදිහේ සංකල්පයක් ගැන හිතන්න මොන වගේ හේතුද බලපෑවේ? ශ්‍රී ලංකාව කියන්නේ භූෂමතාවය අතින් ගත් කළ ඉහළ රටක්. මේක නිසා සංවර්ධනය කළ හැකි ඉඩම් ප්‍රමාණය කලාපය අනිත් රටවලට සාපේක්ෂව සෑහෙන අඩු ප්‍රමාණයක් තමයි තියෙන්නේ. විශේෂයෙන්ම කොළඹ දිස්ත්‍රික්කය ගත්තම නිවාස හෝ වෙනත් ගොඩනැගිලි ඉදිකිරීම සඳහා භාවිතා කළ හැකි ඉඩම් ප්‍රමාණය ඉතා අඩුයි. ඒවගේම තමයි ඉඩම් ප්‍රමාණය ගත්තම පර්චස් 6 පර්චස් 7 වගේ කුඩා කොටස් වලට වෙන් වෙලා තියෙනවා. ඉතින් ඉඩම්වල ඉල්ලුම අධිකයි. ඉතිං මේ කුඩා ඉඩම් වඩා පලදායි ලෙසත් වඩා කාර්යක්ෂම ලෙසත් සැලසුම් කරලා භාවිතයට ගැනීමට සිදු වෙනවා. ඉතින් අපි මේ නිවාස ව්‍යාපෘතියේදී මේ පර්චස් 11.5 වගේ කුඩා ඉඩමේ වඩා පලදායි ලෙස වඩා ප්‍රයෝජනවත් ලෙස භාවිතා කිරීමට සේවාදායකයා සහ මම මූලික සැලසුම් නිර්මාණයේදීම අදහස් කරගත්තා. ඉතින් නිවාස ඒකක 4ක් මේ කුඩා ඉඩම ඉදිකිරීමට අපි සමත් වුණා. පර්චස් 11.5ක නිවාස 4ක් ඒකක 4ක් ඉදිකිරීම අභියෝගයක් තමයි. නමුත් ඒ අභියෝගය සාර්ථකව අපි පසු කරා. විශේෂයෙන්ම ඉඩම් අඩු හිඟ ඉඩම්වල මිල අධික කාලයක සෑම පර්චස් එකම වටිනාකම වැඩි. ඒක නිසා නිවාස ඒකක 4කින් යුත් ගොඩනැගිල්ලක් ඉදිකිරීමට අපි සමත් වුණා. වෙනස් සංකල්පයක්, පුංචි ඉඩ ප්‍රමාණයක්, නිවාස කිහිපයක්. අපි බලමු මේ නිවාසයන් තුළ තියෙන එකින් එකට වෙනස් වූ විශේෂත්වයන් මොනවද කියලා. මෙම නිවාස ඒකක 4ෙම එක හා සමාන අවකාශ අපි දීමට සමත් වුණා. එක් නිවාස ඒකකයක් ගත්තහොත් සාලය, පැන්ට්‍රිය, කෑම කාමරය, නිදන කාමර 2ක්, බාත්රූම් එකක්,
ඊට අමතරව නිදන කාමර දෙකටම පෞද්ගලික බැල්කනි දෙකක් සැපයීමට සමත් වෙලා තියෙනවා. මේ සියලුම ගොඩනැගිල්ලේ වර්ගඵලය වෙන්නේ වර්ග අඩි 3500ක් විතර. ඒ කියන්නේ එක ඒකකයක් සඳහා වර්ග අඩි 850ක් විතර අපි භාවිතා කරලා තියෙනවා. මේ නිවාස ඒකක 4 අපි මූලිකවම ඉලක්කගත කරලා තියෙන්නේ ඉහළ සහ මධ්‍යම පාන්තික ජනතාව, විශේෂයෙන්ම කොළඹ නගරයට පැමිණෙන කෙටිකාලීන අවශ්‍යතා සඳහා පැමිණෙන. ඒ කියන්නේ ව්‍යාපාරික හෝ රැකියා අවශ්‍යතා සඳහා වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් වසර දෙකක් වැනි කෙටිකාලීනකට පැමිණෙන පුද්ගලයන්ව තමයි අපි ඉලක්කගත කරලා තියෙන්නේ. ඊට අමතරව ඔවුන්ගේ අවශ්‍යතාවලට සරිලන්න තමයි අපි මේ නිවාසයේ අවකාශ සැලසුම් කිරීමේදී මුලින්ම අවධානය යොමු කරේ. එවැනි පවුලකට අවශ්‍ය වන අවකාශ, ඒ කියන්නේ පැන්ට්‍රියක්, සාලයක් සහ කාමර දෙකක්, ඒ වගේ දේවල් තමයි අපි මූලිකවම නිර්මාණකරණයේදී සැලකිලිමත් වුණේ. නිවාස සැලසුම් කලාව, එහෙමත් නැත්නම් අපි කියන ගෘහ නිර්මාණ ශිල්පය. මේ කලාව තුළ අපි ගොඩාක් වෙලාවට දකිනවා සාම්ප්‍රදායිකව එක රාමුවකට කොට වෙච්ච නිර්මාණ. හැබැයි අද අපි මේ කතා කරන සංකල්පය හරි අලුත් සංකල්පයක්. වෙනස් විදිහකට හිතපු සංකල්පයක්. මේ නිර්මාණය තුළ සහ මේ ව්‍යාපෘතිය තුළ තියෙන විශේෂත්වය මොකක්ද? ඇත්තටම මේ ව්‍යාපෘතියේ මූලික සැලසුම් සකස් කිරීමේදීම සේවාදායකයා හා මාතර මෙම ව්‍යාපෘතියේ පැවැත්ම සහ නඩත්තුව පිළිබඳ සෑහෙන සාකච්ඡා කරා. මේ වගේ ව්‍යාපෘතියක් ඉදිකිරීම සඳහා විශාල පිරිවැයක් වැය වෙනවා. ඉතින් අපි තීරණය කරා self sustainable concept එකකින් මේම ව්‍යාපෘතිය නිර්මාණය කරන්න. ඒ කියන්නේ මේ ව්‍යාපෘතිය ඉදිකිරීමට යන වියදම මේ ව්‍යාපෘතිය හරහාම නැවත ලබා ගැනීම තමයි අදහස වුණේ. ඒ අනුව තමයි ඔය ඒකක 4ක නිවසකට අපි සැලසුම් සකස් කරේ. එතකොට මේ ව්‍යාපෘතියට යන වියදම මේ ව්‍යාපෘතිය අපි කියන මේ නිවාස ඒකක රෙන්ට් අවුට් කරලා පියවා ගැනීම තමයි අදහස වෙන්නේ. මීට අමතරව ගත්තම මේ ව්‍යාපෘතියේ පිරිවැය අඩු කර ගැනීමක් අපිට අවශ්‍ය වුණා. වියදම අඩු කර ගැනීමක්. එහිදී එකක් තමයි අපි මේ ව්‍යාපෘතියේ සම්පූර්ණ වර්ගඵලය ගත්තම වර්ගඩි 3500ක් විතර තියෙන්නේ. එක් නිවාස ඒකකයක, ඒ කියන්නේ වර්ගඩි 850ක් විතර වගේ තමයි තියෙන්නේ. එතකොට ඒක තමයි එක දෙයක්. අනික් කාරණේ ගත්තම මෙම නිවාස ව්‍යාපෘතියේ දැන් මේ පහළ මහල ගත්තම ඔබට පේනවා ඇති කිසිම බිත්තියක්, මධ්‍යගත බිත්තියක් දක්නට නැහැ. ඒ කියන්නේ අපි පුළුවන් තරම් බිත්ති ප්‍රමාණය අඩු කරලා තියෙනවා. බිත්ති ප්‍රමාණය අඩු වෙනවා කියන්නේ කොස්ට් එක අඩු වෙනවා. ඊට අමතරව මේ බිත්තිත් විශේෂිත බිත්ති ක්‍රමයකට තමයි අපි කරලා තියෙන්නේ. මේක අපි හඳුන්වනවා ඉංග්‍රීසියෙන් rat trap walls කියලා. සිංහලෙන් කිව්වොත් මීගුල් බිත්ති කියලා කියන්න පුළුවන්. විශේෂිත ක්‍රමයක්. සාමාන්‍ය ගඩොලෙන්ම මේ බිත්ති ගොඩනගා ගන්න පුළුවන්. නමුත් විශේෂත්වය තමයි ඒ සඳහා වැය වෙන ගඩොල් ප්‍රමාණය, ඒ සඳහා භාවිතා වන සිමෙන්ති අමුද්‍රව්‍ය ප්‍රමාණය අඩුයි. ඉතින් ඒකෙන් පිරිවැය අවම වීමක් සිද්ධ වෙනවා සහ වේගවත් අපිට කන්ස්ට්‍රක්ෂන් එක කරන්න පුළුවන්. ඊට අමතරව ගත්තම මේ බිත්ති අතර වාත කුටීරයක් තියෙනවා මේ විදිහට බැන්දම. එතකොට මේ ගොඩනැගිල්ලට තාපය පැමිණීම සෑහෙන දුරට අවම වෙනවා ඒ ක්‍රමය නිසා. ඊට අමතරව ගත්තම මේක නිවාස ඒකක 4ක් පේලි නිවාස. එතකොට එක් නිවාස ඒකකයක සිට අනිත් නිවාස ඒකකයකට ශබ්දය ගමන් කිරීමත් අවම වීමක් මේ ක්‍රමය හරහා සිදු වෙලා තියෙනවා. අඩු ඉඩකඩක් වුණත් බොහොම නිදහසේ තමන්ගේ සුන්දර නිවස තුළ කාලය ගත කරන්න පුළුවන් වටපිටාවක් නිර්මාණය කිරීම තමයි නිර්මාණකරුවෙක් සතු වන වටිනාම දේ බවට පත් වෙන්නේ. දැන් මේ නිවාසය සැලසුම් කරන්නේදී මොන වගේ දේවල් පිළිබඳව වැඩිදුර සැලකිලිමත් වෙලා තියෙනවා? මම අර මුලිනුත් කිව්වා වගේ self sustainable concept එක. මේ නිවස ඔබට පේනවා ඇති පටියක් ආකාරයට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. නමුත් මේ පටිය අපි දෙපැත්තෙන්ම ඉදිරිපසිනුයි පසුපසිනුයි දෙපැත්තෙන්ම ආලෝකය සහ වාතාශ්‍රය නිවසට අරගෙන තියෙනවා. එමගින්
ඒ කියන්නේ අපිට විදුලි ආලෝකය අවම කරගෙන දිවා කාලේ කිසිම අපහසුකින් තොරව පාවිච්චි කිරීමේ හැකියාව ලැබිලා තිනවා. ඊට අමතරව නිවසේ වහලේ අපි සූර්ය පැනල පද්ධති සවි කිරීමට සැලසුම් කරලා තියෙනවා. ඒ අනුව පුනර්ජීවන බල ශක්තිය අපි කියන රිනියුබල් එනර්ජි මේ ව්‍යාපෘති සඳහා යොදාගෙන තියෙනවා. ඉතින් අර self sustainable ගොඩ නැගිල්ලක්. නිවසක වටිනාකම සහ සුන්දරත්වය වැඩි කරන්න නිවසක් තුළ ඉදිරිපස පෙනුම වඩාත් තියුණු සාධකයක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම යුනිට් හවුස් කියන සංකල්පයත් එක්ක නිර්මාණය වෙච්ච නිවසක් තුළ ජීවත් වෙන පිරිසගේ නිදහස සහ පෞද්ගලිකත්වය කියන දේ අත්‍යවශ්‍ය කාරණාවක්. ඉතින් මේ නිවස නිර්මාණය කිරීමේදී ගෘහ නිර්මාණ ශිල්පියා ඒ පිළිබඳ වැඩි අවධානයක් යොමු කරලා තියෙනවා. මේ නිවස පරිභෝජනය කරන සහ මේ නිවස තුළ ජීවත් වෙන අයගේ නිදහස සහ පෞද්ගලිකත්වය රැකගන්න. මේ නිවසේ ඉදිරිපස පෙනුම ඉතා වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා. ඇතරම ගත්තොත් මෙම නිවසේ බ්ලයින් වෝල් දෙකක් සහිත නිවසත්. එම නිසා අපිට ඩෙකරේට් කරන්න එලියට පෙන්නන්න තියෙන ඉදිරිපස විතරයි. ඊට අමතරව අපිට ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා. අපි ඉදිරිපසින් ආලෝකය හා වාතාශ්‍රය නිවාස ඒකකවලට ලබා ගන්නවා. ඉතින් මේ ගැටලුවත් විසඳගෙන ඉදිරිපස පෙනුම සැකසීම අපිට අභියෝගයක් වුණා. ඒ අභියෝගයේදී බොක්ස් වින්ඩෝස් කියන උපක්‍රමය අපි පාවිච්චි කරා. විවිධ ප්‍රමාණයට ඉදිරියට පැමිණි බොක්ස් වින්ඩෝස් කීපයක් හරහා අපි ඉදිරිපස පෙනුම සකසන ගමන්ම එමගින් ඒ නිවාස ඒකකවල පුද්ගලිකත්වය සහ නිදහසත් ආරක්ෂා කර ගැනීමට සමත් වුණා. ඒ බොක්ස් වින්ඩෝස් එළියට පැමිණීම නිසා බැල්කනි එහෙම නැත්නම් ලිවිං ඒරියාස් වලට ඒ එළියට පැමිණීමේදී ඇතිවන පැමිණීමේදී පොඩි පුද්ගලිකත්වයක් රැකදීමට සමත් වෙලා තියෙනවා. ඊට අමතරව වර්ණ භාවිතයේ අපි අභ්‍යන්තරයේ අපි මුලින් කිව්වා වගේ තනිකරම සුදු පාට තමයි පාවිච්චි කරේ. අපි නිවාසයේ මූණත වර්ණ ගැන්වීමේදී වර්ණ කීපයක් පාවිච්චි කරා. ඇන්ටිලෝප් කියන වර්ණය ඊට අමතරව සෑන්ඩ්ස්ටෝන් කියන කලර් එක දෙකම පාවිච්චි කරා. එමගින් ඉදිරිපස පෙනුමට අපි කියන මොඩර්න් කියලා නූතන ආකෘතියක් එක් කර දීමට සමත් වුණා. ආදරය, නිදහස, සතුට මේ හැම දෙයක්ම පිරිච්ච තැනකට අපි කියනවා නිවසක් කියලා. ඉතින් ඒ වගේ ලස්සන නිවසක් වෙනුවෙන් හැමදාමත් හිතේ බලාපොරොත්තු තියාගෙන ඉන්න ඔබට ඔබේ නිවස ලස්සනට ඉදි කර ගන්නවා වගේම ඔබේ උද්‍යාන අලංකරණය පිළිබඳවත් ඔබ ගොඩාක් සැලකිලිමත් වෙනවා. අපි කියනවා ලෑන්ඩ්ස්කේපින්. නිවසක් ගැන වගේම උද්‍යානයක් පිළිබඳ වැඩි කැමැත්තක් දක්වන ඔබ වෙනුවෙන් මේ යුනිට් හවුස් කියන සංකල්පයත් එක්ක නිර්මාණය වෙලා තියෙන මේ නිවාස සංකල්පේ කොහොමද උද්‍යාන අලංකරණය ප්‍රයෝජනවත් විදියට සහ අලංකාරවත් යොදාගත කියන දේ පිළිබඳවයි දැන් අපි කතා කරන්නේ. උද්‍යාන අලංකරණය මෙම නිවසේ විශේෂ කාර්යභාරයක් ඉටු කරනවා. මෙම නිවසේ උද්‍යාන අලංකරණය සඳහා අපි ගර්ම කලාපීය ශාක අපි කියන ට්‍රොපිකල් ප්ලාන්ට් කියලා භාවිතා කරා. ට්‍රොපිකල් ප්ලාන්ට් භාවිතා කිරීමට විශේෂ හේතුවක් තියෙනවා. මොකද ඒවා කලාපීය ශාක ඒවා අවම නඩත්තු කටයුත්තකින් පවත්වාගෙන යාමට හැකියාව තියෙනවා. මීට අමතරව මෙම ඉඩම අපි කල්නු සඳහන් කරා වගේ පර්චස් එකොලයිසේෂන් 5ක් වගේ කුඩා ඉඩමක්. නමුත් මේ කුඩා ඉඩමේ හැකි පමණ උද්‍යාන අලංකරණය සඳහා කොටස් වෙන් කිරීමට අපි සමත් වුණා.
අපි මෙහෙම කිව්වොත් මෙම උද්‍යාන අලංකරණය හුදෙක්ම ලස්සන පමණක් නොවේ ඊට වඩා එහාගිය කාර්යභාරයක් ඉටු කරනවා විශේෂයෙන්ම දෙපස පිහිටි අනෙකුත් නිවස් වලින් මෙම නිවාස ඒකයට වෙන බලපෑම අවම කිරීමට අපි මේ ශාකහ පඳුරු යොදාගත් ආකාරය අනුව අපිට හැකි වෙලා තියෙනවා විශේෂයෙන්ම අපි මෙම තාප්වලට දැලක් සහිත යුනිට එකක් යොදල තියෙනවා ඒක අපි වැලක් යොදවල හොඳ හරිත සංකල්පයක් ඇති කරලා තියෙනවා විශේෂයෙන්ම පිටුපස තියෙන නිවෙස්වල වලින් වෙන බලපෑම අවම කිරීමට සමහරවිට අපි පිටුපස්සේ දකින කොටස ගත්තම අඩි 20ක පමණ උස ලෑන්ඩ්ස්කේප් එකක් කරලා තියෙනවා අපි කියනවා වර්ටිකල් ලෑන්ඩ්ස්කේප් එකක් එවන් කටයුතු මගින් නිවස් සඳහා සහ නිවසේ බාහිර පෙනුම සඳහා හොඳ හරිත සංකල්පයක් ගෙනීමට අපිට හැකි වෙලා තියෙනවා නිවසක් කියන්නේ හිසට සෙවණක් විතරක්ම නෙමේ ඔබේ ජීවිතයේ සතුට තියෙන තැන ඔබේ නිදහස රැඳුණු තැන ඒ වගේ නිවසක ජීවත් වෙන ඔබට නිවසේ අවකාශයන් බොහොම හොඳින් පාවිච්චි වෙලා තියෙනවා නම් ඒක ඔබේ සුන්දර නිවසට වගේම ඔබේ මානසික සුවයටත් ගොඩාක් වටිනවා. ඉතින් අපි කතා කරනවා මේ නිවසේ තියෙන අභ්‍යන්තර වටිනාකම පිළිබඳව සහ මේ නිර්මාණයේ විශේෂත්වය පිළිබඳව. නිවස අභ්‍යන්තරය සැලසුම් කිරීම ඉතා සුපරීක්ෂාකාරීව කළ යුතු දෙයක් වුණා. මොකද මේ නිවාස ඒකක හරිම පොඩි ඒකක පලය ගත්තම අඩි 11ක් වගේ අවුම් ප්‍රමාණයක් තමයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම ගෘහ භාණ්ඩ පාවිච්චි කිරීමේදී අවම ගෘහ භාණ්ඩ ප්‍රමාණයක් අපි මේ ඉන්ටීරියර් එකට යොදා ගත්තා. ඒ පාවිච්චි කර ගෘහ භාණ්ඩත් වැඩි ඩීටේල් නැති සිම්පල් ලාපාට වර්ණයෙන් යුක්ත ගෘහ භාණ්ඩ තමයි පාවිච්චි කරේ. ඊට අමතරව විශේෂම කාරණය තමයි ගෘහ භාණ්ඩ ස්ථානගත කිරීම. අපි කියනවා ෆර්නිචර් ලේඅවුට් එක. ෆර්නිචර් ලේඅවුට් එක කුඩා ඉඩක වැඩ කිරීමේදී හරිම පරීක්ෂාකාරීව පිහිටවිය යුතු දෙයක්. ෆර්නිචර් ලේඅවුට් එක අපි කියනවා සර්කියුලේෂන් ඒ කියන්නේ ගමන් කරන මාර්ග අවහිර නොවන පරිදි සහ ඉඩකඩ විශාලව පෙනෙන පරිදි ඒ තැන්වල ස්ථානගත කිරීමට කටයුතු කරා. ඊට අමතරව අභ්‍යන්තරය ගැන කතා කිරීමේදී සුදු පාට අපි කියන ශ්වේත වර්ණය වැඩිපුරම අපි යොදාගත්තා ගෙදර අභ්‍යන්තරයේ අපි කියනවා බිත්ති සීලිම වැනි තැන්වලට සුදු වර්ණය කුඩා ස්ථාන විශාල කර පෙන්නන ගුණයකින් යුක්තයි. පොළොව සඳහා අපි කියන උදාසීන වර්ණ කියලා බේජ් කලර් එක ඊට අමතරව අලු පාට යොදාගෙන තියෙනවා. නිවස අභ්‍යන්තරයේ අපි බොහෝ දුරට සුදු සහ අලුවැනි වර්ණ පාවිච්චි කරන නිසා අපි සිතුවා පැන්ට්‍රිය දීප්තිමත් තද රතු පාටකින් වර්ණ ගන්වන්න. එවිට එම ස්ථානය අපි කියනවා ඩයිනමික් ගතියක් එනවා කියලා. ඒ කියන්නේ පොඩි කලබලකාරී ගතියක් ඇති කරනවා. එය සාමාන්‍යයෙන් අපි හැදපු සැලසුම තව ටිකක් වෙනස් ආකාරයකට පෙන්වන්න උපකාරී වුණා. මීට අමතරව ඒ අවශ්‍ය තැන්වලට අපි ආට් පාවිච්චි කරා අපි මෙම නිර්මාණය අලංකරණය කර ගැනීමට.
විදිහට හිතන අය හැමදාමත් ලෝකය වෙනස් කරනවා. ඔබටත් ඔබේ නිවස පිළිබඳ වෙනස් විදිහකට හිතන්න පුළුවන්. සුන්දර නිවසක් පිළිබඳ සිහින දකින ඔබට මුලින්ම තියෙන්න ඕනේ ඔබ වෙනුවෙන් වෙන් වෙච්ච ඉඩමක්. එහෙමනම් ඔබට පුළුවන් මේ ඉඩම තුල ඔබේ සුන්දර නිවස ඉදි කරගන්න. එහෙමත් නැත්නම් ව්‍යාපාරික අවස්ථාවක් වෙනුවෙන් ඒ අවකාශය ඔබට භාවිතා කරන්න පුළුවන්. ඒ කොහොමුණත් හැමදාමත් අපි ඔබට කියලා දෙන්නේ ඔබේ සුන්දර සිහිනය සැබෑ කරගන්න පුළුවන් අලුත් දේවල් පිළිබඳව. එහෙමනම් ලබන ඉරිදාත් උදැසන 10ට අපි ඔබ මුණ ගැහෙනවා ඩ්‍රීම් විලා තුලින්. ආදරේ පිරුණු තැනක්.